හායි කොහොමද ඔයාලට 1MTV channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ තූපකී මුනායි කියන චිත්‍රපටය පිළිබඳව. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ දිනේෂ් සෙල්වරාජ් විසින්. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ වික්‍රම් ප්‍රභු. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය තමයි Hansika Motwani. Action thriller category එකට අයත් වන මේ චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2018 දෙසැම්බර් 13 වෙනිදා. තූපකී මුනායි කියන්නේ දෙමළ චිත්‍රපටයක්. ඉතින් මේ චිත්‍රපටය සිංහලෙන් හඬ කැවූ චිත්‍රපටයක් විදිහට දැන් ඔයාලට 1MTV channel එකෙන් බලන්න පුළුවන්. චිත්‍රපටය බලන්න කැමති ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. තූපකී මුනායි කියන්නේ ගොඩක් ලස්සන වෙනස්ම විදිහේ චිත්‍රපටයක්. ඉතින් මේ චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස පහළින් කමෙන්ට් කරලා වීඩියෝ එකට ලයික් කරලා හැකි තාක් ෂෙයා කරන්න. ඔයාලගේ හොඳ ප්‍රතිචාර මත හැමදාම වගේ මූවිස් බලන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් 1MTV channel එකේ මේ වෙනකොට චිත්‍රපට 200කට අධික ප්‍රමාණයකට මම වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගිහින් ඒ වීඩියෝස් බලන්නත් පුළුවන්. තවමත් ඔයා 1MTV subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell icon එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම අපිව social media හරහා follow කරන්නත් අමතක කරන්න එපා. තූපකී මුනායි කියන මේ චිත්‍රපටය වගේම තවත් ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. අද වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලට සුබ දවසක්. මම තාරකා. බයි.